මෙම අසත්‍ය කාරණය නීතිය ඉදිරියේ තියෙන ප්‍රශ්නයක්. ඒ නිසා මගේ නීතිඥතුමා සියලු කාරණා විස්තර කරයි. මම මේ ගැන කතා කරන්නේ නැහැ. නීතිඥතුමා සියල්ල කතා කරනවා. මාගේ සේවදායක වන මහාචාර්ය ආර්ෂු මාල්සිංහ මාතා සම්බන්ධයෙන් ඉතාමත්ම පිළිකුල් සාගත දුක්ඛාජනක අසත්‍ය සංස්කරණය කරන ලද වීඩියෝ පටයක් මේ වන විට සමාජ ජාලා සියල්ල පුරා සංසරණය වෙනවා. ඒ වගේම ඡායාරූප කීපයක් කරුණු විකෘති වන ආකාරයේ ඡායාරූප කීපයක් ඉදිරිපත් කරමින් මාධ්‍ය සාකච්ඡාවක් ඊයේ දිනේ පැවැතුණා. ඒ සම්බන්ධව මේ සියලු කරුණු සිදුවීමට පෙර අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව වෙත මගේ සේවදායකයා විසින් පැමිණිල්ලක් ඉදිරිපත් කර තිබුණා. මේ පැවති තර්ජනය සම්බන්ධයෙන් විශේෂයෙන් ප්‍රකාශ කරන මේ තර්ජනයට පසුබිම් වෙන්නේ මෙම මගේ සේවදායකයා සහ මේ එක්තරා කාන්තාවක් අධ්‍යක්ෂ දූරධර්ම සමාගමක ඇතිවන ආරවුලක් සහ ඒ සමාගමේ ආරවුල මත විශාල මුදල් ප්‍රමාණයක් මාගේ සේවදායකයන් ඉල්ලා තිබෙන පසුබිමකයි මෙම කරුණු සිදු වෙන්නේ. දැන් මේ සම්බන්ධව වැඩිදුර විමර්ශන සඳහා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව වෙත වැඩිදුර ප්‍රකාශයක් අද දින මාගේ සේවදායකයන් විසින් ලබා දෙන ලැබුවා.